Hey everyone, welcome back to the Crumbly. ඔන්න අද අපි කරන්න යන්නේ සුපර්ම සුපර් ෆන් චැලෙන්ජ් එකක්. ඒ තමයි blindfolded cookies taste test එකක්. අපි ළඟ තියෙනවා අපේ Crumbly Corner cookies වල ෆ්ලේවර්ස් පහකින් cookies පහක්. ඒ වගේම අපිත් එක්ක එකතු වෙනවා අද අපේ යාළුවෝ පස් දෙනෙකුත්. අපි බලන්න යන්නේ දැන් ඒ යාළුවෝ කොහොමද අපේ කුකීස් අඳුරගන්නේ කියලා කුකීස් වල රස විතරක් බලලා. අපි බලමු නේද? හරිම ස්වීට්. මේකේ ඕට් රහකුත් එනවා, පීනට් රහකුත් එනවා. නෑ නෑ, පීනට් රහක් තමයි එන්නේ. තව බටර් රහකුත් එනවා. හොඳ චොකලට් රහකුත් එනවා. කුකී එකකුත් වගේ. මට නම් හිතා ගන්න බෑ. චොකලට් රහ වැඩිපුර එනවා. බ්‍රවුනීස් කුකී එකද චිප්ස් කුකී එකද කියලා මට හිතා ගන්න බෑ. ඒක හරිම සොෆ්ට්. චොක්ලට් රහ එනවා. බ්‍රවුනි එකද කුකී එකද? පළතුරු රහක් එනවා. ඒ කියන්නේ නිකන් අර ජෑම් වල එන්නේ. ඒකේ නම ජෑම් නෑ, මේ දිව අග තියෙනවා. ඒක රහත් එක්ක අර පළතුරු රහත් එක්ක ජෑම් ගතියත් එක්ක ජෑම්. මේක නම් මාරම ස්වීට්. පොඩි මාස්මැලෝ ෆ්ලේවර් එකකුත් තියෙනවා. හරිම සොෆ්ට් මේක. I think peanut butter cookies. ඒකනේ මං කිව්වේ. මට හිතෙන්නේ මේක චිප්ස් කුකී එක. ඔව්, චිප්ස් කුකී එක තමයි මට හිතෙන්නේ. මට හිතෙන්නේ චිප්ස් කුකී එක. ෂුවර්. මේ බ්‍රවුනීස් එකනේ. මං හිතන්නේ චොක්ලට් චිප්ස් කුකීස්. හරිද? හරි. අර පැණි රස ගතියයි ජෑම් ගතියයි මං හිතන්නේ මේක ජෑම් ෆිල්ඩ් කුකීස් වෙන්න ඕන. මං කිව්වේ රසත් එක්ක. මාරු ඈ. මේක ඩබල් චොක්ලට් එකක්. හරි. ඒ ගැන මං කිව්වේ..